Hello lamai, welcome to today's episode. ඉතින් අද එපිසෝඩ් එකෙන් අපි කතා කරන්න යන්නේ simple past tense ගැන. මීට කලින් වීඩියෝ එකෙන් අපි කතා කරා simple present tense. ඉතින් ඔයාලට simple present tense ගැන ඉගෙන ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් අපේ channel එකෙන් ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා all select කරන්න. එතකොට අපේ හැම lesson එකක්ම ඔයාලට මග නොහැර බලන්න පුළුවන්. Right, එහෙනම් අපි යමු අපේ lesson එකට. 3, 2, 1. Tense is used to talk about past actions. ඉතින් ඔයාලට පුළුවන් මේ tense එකේ වචන වලින්ම මේ tense එක මොකක්ද කියලා අවබෝධ කරගන්න. past කියන්නේ අතීතයනේ. එතකොට අතීතයේ දේවල් අපි කියනකොට භාවිත කරන tense එක තමයි මෙන්න මේ simple past tense. so වාක්‍ය කොට නැගින්නේ subject ඊට පස්සේ verb එක අපි තියන්න ඕන අතීත ස්වරූපයෙන්. right, ඊට පස්සේ තමයි object එහෙම නැත්නම් වාක්‍ය අනිත් කොටස් ටික එකතු වෙන්නේ. past tense වාක්‍ය ගොඩ නගනකොට ඔයා දැනගෙන ඉන්න ඕනේ ඒ අපි භාවිතා කරන ක්‍රියාපදයේ අතීත verb එක. ඒ නිසා ඔයාට සිද්ධ වෙනවා මේ verbs පාඩම් කරන්න, ඒව මතක තියාගන්න. ක්‍රියාපදයක් අතීත ස්වරූපයට හරවගන්න ඒ ක්‍රියාපදයේ අගට ed එකතු කිරීමක් මගින්. උදාහරණ විදියට work, worked, prepare, prepared, play, played. අනේ වගේ. හැබැයි සමහර ක්‍රියාපදවල අතීත ස්වරූපය ප්‍රධාන ක්‍රියාපදයට වඩා වෙනස්. මෙන්න මේ verbs වල ක්‍රියාපද අපි මතක තියාගන්න ඕනේ. අපි භාවිතා කරනවා නම් අපි මේ ක්‍රියාපද පාඩම් කරලා මතක තියාගන්න ඕනේ. මම ඊයේ උදේම අවදි වුණා. අවදි වෙනවා කියනකොට අපි භාවිතා කරන ක්‍රියාපදය තමයි wake up. wake up, right? අවදි වුණා කියනකොට මේ ක්‍රියාපදය අතීත ස්වරූපයෙන් අපි භාවිතා කරන්න ඕන. wake up එකේ අතීත ස්වරූපය woke up. I woke up early yesterday. ඊයේ කෙනෙකුට අපි භාවිතා කරනවා yesterday. මම උදයාහාරයේ සූදානම් කළා. සූදානම් කරනකොට අපි කියනවා prepare. සූදානම් කළා කෙනෙකුට prepared. I prepared breakfast. මේ අම්මා මගේ කාමරය ඊයේ පිරිසිදු කරා. පිරිසිදු කරනකොට අපි භාවිතා කරන verb එක තමයි clean. පිරිසිදු කළා කෙනෙකුට අපි භාවිතා කරන cleaned. My mother cleaned my room yesterday. ඊයේ මම පොළට ගියා. පොළට ගියා කියනකොට ගියා කියලානේ අපි කියන්නේ. ඒතට යනවට අපි කියනවා go. ගියා කියනකොට අපි කියනවා went. මම පොළට ගියා. I went to the fair yesterday. ගිය සතියේ last week. ගිය සතියේ. ඒතට ගිය මාසේ කියනකොට අපි කියනවා last month. අනේ වගේ. මම ගිය මාසේ පුස්තකාලයට ගියා. I went to the library last month. අපි දැන් බලමු simple past negative වාක්‍ය කියන විදිහේ කිව්වේ. මම ඊයේ වැඩට ගියේ නැහැ. මම ගිය සතියේ පොළට ගියේ නැහැ. මම එයාත් එක්ක කතා කළේ නැහැ. අන්න ඒ වගේ කළේ නැහැ. නොකරපු දේවල් ගැන කොහොමද කියන්නේ? ඉතින් අපි දැන් simple past negative වාක්‍ය ගැන ඉගෙන ගමු. simple past negative වාක්‍ය වලදී අපි ක්‍රියාපදයට කලින් did not කියන වචන එකතු කරනවා. මේ did not කියන එකට අපිට did not කියන එක අපි contracted කරලා පුළුවන් මෙන්න මේ විදිහට කියන්න didn't, right? අපිට ගියා කියනකොට අපි කියුව went කියලා නේද? හැබැයි ගියේ නැහැ කියනකොට අපි කියන්නේ didn't go. didn't go. අපි didn't went කියන්නේ නැහැ. තේරුණාද? right. වැඩ කරා කියනකොට අපි කියනවා worked. වැඩ කළේ නැහැ කියනකොට අපි කියනවා didn't work. right. දැන් අපි වාක්‍ය හදමු. මම ගිය සතියේ level මිලදී ගත්තේ නැහැ. I didn't buy vegetables last week. මම ඊයේ බත් ඉව්වේ නැහැ. I didn't cook rice yesterday. මම ගිය මාසේ නගරයට ගියේ නැහැ. අපි කොහොමද කියන්නේ ගියේ නැහැ කියනකොට අපි කියනවා didn't go. didn't go. I didn't go to the town last month. තවත් උදාහරණ කිහිපයක් බලමු. ඕනි හවස සෙල්ලම් කළා. They played yesterday evening. ඕනි හවස සෙල්ලම් කළේ නැහැ. They didn't play yesterday evening. මෙතනදී හොඳින් මතක තියාගන්න negative forms වලදී අපි ක්‍රියාපදයේ අතීත ස්වරූපයෙන් භාවිතා කරන්නේ නැහැ. right, එහෙනම් අදට lesson එක ඉවරයි. ඉතින් ඊට කලින් ඔයාලට මතක් කරන්න ඕන ඔයා simple present ගැන ඉගෙන ගන්න කැමති නම් අපේ channel එකෙන් simple present lesson එකත් බලන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගමු simple future tense ගැන. ඒ කියන්නේ අනාගත කාල වාක්‍ය කොහොමද අපි ගොඩනගන්නේ කියලා. ඉතින් අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඉතින් අපේ lesson එක ඔයාලට තේරුණා නම් ඔයාගේ අදහස් comment කරන්න.
right එහෙනම් thanks for watching